තුන එක අට විභක්තිහාර විභංගෝ දහම් කරුණු විග්‍රහකට දක්වා ධර්මයේ වෙත රැගෙන යාම බෙදා දැක්වීමයි. එෙහිදී විභක්තිහාර යනු කුමක්ද? මේ ධර්මයට ආසන්න කාරණයක් ඒ පීඨන භූමියත් ආදී වශයෙන් වදාළ ගාථාවයි. සූත්‍ර දේශනා දෙයුරකි. එකක් වාසනාවට අයත් සූත්‍රය, අනික තියුණු අවබෝධයට අයත් සූත්‍රය. ප්‍රතිපදාව දෙකකි. පිනට අයත් ප්‍රතිපදාව සහ මාර්ගඵලයන්ට අයත් ප්‍රතිපදාවයි. සිල් දෙකකි. සංවර සීලයත් ප්‍රහාණ සීලයත්ය. එෙහිදී භාග්‍යවතුන් වහන්සේ වාසනාවට අයත් සූත්‍රයේදී පිනට අදාළ ප්‍රතිපදාව ගැන දේශනා කරනසේක. එවිට ඒ තැනැත්තා සංවර සීලේ පිහිටියේ ඒ බ්‍රහ්මචර්යාවෙන් බඹසර ඇත්තෙක් වෙයි. එහිලා භාග්‍යවතුන් වහන්සේ තියුණු අවබෝධයට අයත් සූත්‍රය මාර්ගඵල අවබෝධයට යොමුකොට දේශනා කරනසේක. එවිට ඒ තැනැත්තා ප්‍රහාණ සීලේ සිටියේ ඒ බ්‍රහ්මචර්යාවෙන් බඹසර ඇත්තෙක් වෙයි. එහිලා වාසනාවට අයත් සූත්‍රය අනුකුමත්ද? දානය පිළිබඳ කතාවය, සීලය පිළිබඳ කතාවය, ස්වර්ගෝත්පත්තිය පිළිබඳ කතාවය, කාමයන්ගේ ආදීනවය, කාමයන්ගේ නික්ම යෑමේ අනුසස්ය යනාදී මේ වාසනාව ගැන විග්‍රහ වෙන සූත්‍රයයි. එහිලා තියුණු අවබෝධයට අයත් සූත්‍රය අනුකුමත්ද? යම් චතුරාරි සත්‍ය ධර්මයක පැවසීමක් ඇද්ද මේ තියුණු අවබෝධය ගැන විග්‍රහ වෙන සූත්‍රය. වාසනාවට අයත් සූත්‍ර දේශනා තුළ ධර්මාවබෝධයක් නැත්තේය, මාර්ගයක් නැත්තේය, ඵලයක් නැත්තේය. තියුණු අවබෝධයට අයත් සූත්‍ර දේශනා තුළ ධර්මාවබෝධයක් ඇත්තේය, මාර්ගයක් ඇත්තේය, ඵලයක් ඇත්තේය. ඉදිරියේදී කියන ලබන කෙලෙසී යාම ගැන විග්‍රහ වෙන සූත්‍රයත් නිවන් මඟ හික්මී අවසන් කළ සේක පුද්ගලයන් විග්‍රහ වෙන සූත්‍රයත් යන සූත්‍ර දෙකද එක්කොට මේ සූත්‍ර සතරකි. මේ සතර සූත්‍රයෝ දේශනාවෙන්, ඵලයෙන්, සීලෙන්, බ්‍රහ්මචර්යාවෙන් සියලු අයුරින් විමසීමෙන් ධර්මයට ගෙන යන ක්‍රමයෙන් විමසා යුක්තියට ගෙන යාමෙන් ඥානේ භූමිය යම් තාක්ද ඒ තාක් යෙදිය යුත්තාහය. ඒ සමාන සාධාරණ ධර්මය මොනවාද? සමාන සාධාරණ ධර්ම දෙකකි. නමින් සාධාරණ වූත් වස්තුෙන් සාධාරණ වූත් ධර්මෝයය. ඒකාන්ත මිසිදිටුගත් සත්වයන්ගේත් එසේ ඒකාන්ත නොවන සත්වයන්ගේත් තිබෙන්නා වූ සෝවාන් මාර්ගෙන් හෙවත් දර්ශනයෙන් ප්‍රහාණය කළ යුතු කෙලෙස් ඔවුන්ට සාධාරණ වේ. පෘථග්ජන පුද්ගලයාගේ සෝවාන් පුද්ගලයාගේ තිබෙන්නා වූ කාමරාග, ව්‍යාපාද කෙලෙස් ඔවුනට සාධාරණ වේ. පෘථග්ජනයාගේ අනාගාමි පුද්ගලයාගේ උද බ්‍රහ්මලෝකයන් කරා ගෙන යන උද්දම් භාගයේ සංයෝජනයන් ඔවුන්ට සාධාරණ වේ. ආර්ය ශ්‍රාවක තෙමේ යම් ලෞකික සමාපත්තියකට සමවාදීද ඒ සමාපත්ති සියල්ල රාගය දුරු නොකළවුන්ගේ සමවතට සාධාරණ වේ. මෙසේ සමාන සාධාරණ ධර්මයෝ එකිනෙකා තුළ වෙන වෙනමත් තම තමන් තුළත් ඊට අදාළ බව ඉක්මවා නොයයි. යමෙක් මේ ධර්මයන්ගෙන් යුක්ත වෙයිද ඔහු ඒ ධර්මය ඉක්මවා නොයයි. මේ සාධාරණ ධර්මයෝය. එහි අන්‍යයන්ට සාධාරණවත් පොදු නො වූ අසාධාරණ ධර්මයෝ මොනවාද? යම්තාක් මේ දේශනාව ගැන සෙවියුත්තාහ, එනම් සේකහෙවත් නිවන් මඟ හික්මෙන ශ්‍රාවකයෝත් අසේකහෙවත් නිවන් මඟ හික්මී අවසන් කළ රහත් ශ්‍රාවකයෝත් මෙන්ම ධර්මාවබෝධයට යෝග්‍ය වූත් අයෝග්‍ය වූත් පුද්ගලයෝය. සෝවාන් මාර්ගයේ සිටින්නහුටත් සෝවාන් ඵලයට පත් වූවහුටත් කාමරාගය හා ව්‍යාපාදය සාධාරණය. ධර්මතාවේ පොදු නොවේ. සෝවාන් මාර්ගයේ සිටින්නහුටත් අනාගාමි මාර්ගයේ සිටින්නහුටත් උද්දම් භාගයේ සංයෝජන පොදුය. ඔවුන් දෙදෙනා අතර ඇති ධර්මතාවයේ පොදු නැත. නිවන් මඟ හික්මෙන සියලු දෙනා සේක යන නමට සාධාරණ වෙති. නමුත් ඔවුන් ලබා ඇති මාර්ගඵලවල වෙනස්කම් නැමැති ධර්මතාවයන් පොදු නැත.
පිළිවෙත් පුරන සියලු දෙනාට පිළිවෙතේ පිළිපන්නෝ යන නම සාධාරණයි. ඒත් එයින් ලැබෙන ප්‍රතිඵල අනුව ධර්මතාවේ පොදු නැත. ධර්මයේ හික්මෙන සියලු දෙනාට සේක සීලය සාධාරණයි. ඒත් ධර්මයේ හික්මෙන මට්ටම් අනුව එම ධර්මතාවේ පොදු නැත. මෙසේ අන්‍යයන්ට සාධාරණ වූ කරුණු දකින්නා විසින් හීන උත්කෘෂ්ඨ මධ්‍යම වශයෙන් ගෙන සෙවිය යුත්තේය. සෝවාන් මාර්ගයේවත් දස්සන භූමිය ආර්ය මාර්ගයේ බැස ගැනීමට ඇති ආසන්න කාරණය. භාවනා භූමිය ඉහළ මාර්ගඵලයන්ට පත්වීමට ඇති ආසන්න කාරණය. අවබෝධයෙන් සිදුවන දුක් ප්‍රතිපදාව සමතේට ආසන්න කාරණාවයි. අවබෝධයේ වේගයෙන් සිදුවන සැප ප්‍රතිපදාව විදර්ශනාවට ආසන්න කාරණය. දානමය පුණ්‍ය ක්‍රියාව අනුන්ගේ ධර්මය ඇසීමටත් සුතමේ ප්‍රඥාවටත් කාටත් පොදු ආසන්න කාරණයි. සීලමේ පුණ්‍ය ක්‍රියාව චින්තාමේ ප්‍රඥාවටත් යෝනිසෝ මනසිකාරයත් කාටත් පොදු ආසන්න කාරණයි. භාවනාමේ පුණ්‍ය ක්‍රියාව යන කරුණ භාවනාමේ ප්‍රඥාවටත් සම්මා දිට්ඨියටත් ඇති පොදු ආසන්න කාරණයි. ධර්මයේ හැසිරීමට සුදුසු පෙදෙසක වාසය කිරීම චිත්ත විවේකයටත් සමාධියටත් කාටත් පොදු ආසන්න කාරණයි. සත්පුරුෂ ආශ්‍රයත් ත්‍රිවිධ රත්නය කෙරේ ඇති නොසෙල්වන පැහැදීම සමතයට ඇති කාටත් පොදු ආසන්න කාරණයි. තමාව යහපතේ පිහිටුවා ගැනීම පවට ලැජ්ජාවටත් විදර්ශනාවටත් ඇති කාටත් පොදු ආසන්න කාරණය. අකුසල් අත්හැරීමත් කුසල් විමසීමත් සමාධි ඉන්ද්‍රියට ඇති කාටත් පොදු ආසන්න කාරණය. මැනවින් වදාරණ ලද ධර්ම ඇති බව කුසල් මුල් උපදවා ගැනීමටත් ඵල සමාපත්තියටත් ඇති කාටත් පොදු ආසන්න කාරණයයි. සංඝයාගේ පිළිවෙත් සරු බවත් සංඝයාගේ යහපත් බවත් කාටත් පොදු ආසන්න කාරණයයි. භාග්‍යවතුන් වහන්සේ මුණ ගැසීම හෙවත් ශාස්ත්‍රු සම්පත්තිය නොපැහැදුණුන්ගේ පැහැදීම පිණිසත් පැහැදුණුන්ගේ වඩාත් පැහැදීම පිණිසත් ඇති කාටත් පොදු ආසන්න කාරණයයි. නොනසන ලද්ද ප්‍රාතිමෝක්ෂ සිල් ඇති බව දුසිල් පුද්ගලයන්ට නිග්‍රහ පිණිසද ප්‍රියශීලී පුද්ගලයන්ට පහසුව පිණිසද ඇති කාටත් පොදු ආසන්න කාරණයයි. එනිසා ආයුෂ්මත් මහා කච්චායන තෙරණුවෝ ධර්මයට ආසන්න කාරණයත් ඒ පීඨන භූමියත් යන ගාථාව වදාළහ. නියුත්තෝ විභත්තිහාරෝ විභත්තිහාරය යොදන ලදී.